සතියේ ඉඳන් නැවත අලුත් කණ්ඩායම් අඳව ගන්නවා. ගාථමාලාවේ ස්වභාවය මේකයි, මැණික් නොදන්න කෙනෙකුට උනත් ඇවිල්ලා අපේ ආයතනයට සම්බන්ධ වෙලා මැණික් ගැන දැනුමක් ලබා ගන්න පුළුවන් එකක්. අනිත් එක ජෙම් කටින් පැත්ත තමයි පළවෙනි තුන කරන්නේ. ඊගාවට පළුදු ගාලා ප්‍රී ෆෝම් කරලා කැල්කියුලේට් කරලා ලබා දෙනවා. මේ ගලේ මෙන්න මේ හැඩතලය අනුව මේ කට්ටියක් ගහන්න පුළුවන්, මේ කට්ටියක් ගහන්න පුළුවන් කියන ඒ අවබෝධය අරගෙන ඉවරලා. සාමාන්‍ය පාඨමාලා කාලය කොච්චර කාලයක්ද? දවස් 18යි. අවශ්‍ය නම් අපි ගාව මැෂින් තියෙනවා අලුතෙන්ම. මැෂින් තියෙනවා. මැෂින් තියෙනවා. මැෂින් අරගෙන ඉවරලා දැන් එහෙම ගොඩක් අය මේ මැෂින් මිලදී ගන්නත් පුළුවන්. මිලදී ගන්නත් පුළුවන්. ඇත්තටම අපේ ආයතනයේ දැන් අවුරුදු 25ක 30ක විතර ඉඳන් මේ අපල උපද්‍රව වලට තියෙන ගල් සියලුම ගල් අපි ගාව තියෙනවා. නැචරල් ස්ටෝන් අවශ්‍ය නම් මේ මැණික් සංස්ථාවේ සර්ටිෆිකේට් එකක් සමග ලබා දෙන්න පුළුවන්. ලබා දෙන්න පුළුවන්. සිල්වර් වලින් ඕනි ඩිසයින් එකකින්. ඕනිම ඩිසයින් එකකින් අපි හදලා ඉවරලා මේ විශ්වාසවන්තව මේ ඒ කස්ටමර්ට දෙනවා. අපි අද ඇවිල්ලා ඉන්නේ පැල්මඩුල්ල පාතකඩ උපාලි ජෙම් ඇන්ඩ් ලැපිඩරි ආයතනයට. අපි කලින් වැඩසටහන් කරලා තියෙන උපාලි අයියත් එක්ක අපි ජෙම් කටින් ගැන මැණික් ගලක් කොහොමද අපි හඳුනාගෙන ගලක් කට් කරන්නේ සහ මේ ඒ පිළිබඳව ඊළඟ දැන් නොවැම්බර් මාසේ තමයි දැන් අද අපි වැඩසටහන් කරන දෙවෙනි දවස්, මේ නොවැම්බර් මාසේ දෙවෙනි දින. දැන් අලුත් කණ්ඩායම ඉදිරියේදී පටන් ගන්නවා. මේ අපි උපාලි අයියගෙන් අහලා බලමු කොහොමද මේ මැණික් මේ උපදැමීම් පාඨමාලාවට සම්බන්ධ වෙන්නේ කියලා. අයියා අපේ දැන් අලුතෙන් වැඩසටහන් බලන අයට කොහොමද මේ මැණික් මේ උපදැමීම් පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්? දැන් අපි මේ 10 වෙනි මාසෙට යන්නේ ඉවර වුණේ. දැන් ලබන සතියේ ඉඳන් නැවත අලුත් කණ්ඩායම් බඳවා ගන්නවා. බඳවා ගන්නවා. මේ සෑම කෙනෙකුටම ඉතින් කැමති කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන්. කොහොමද අපි මේ පාඨමාලාවේ ස්වභාවයත් පොඩ්ඩක් කියමුද මේ? පාඨමාලාවේ ස්වභාවය මේකයි, මැණික් නොදන්න කෙනෙකුට උනත් ඇවිල්ලා අපේ ආයතනයට සම්බන්ධ වෙලා මැණික් ගැන දැනුමක් ලබා ගන්න පුළුවන් එකක්. අනිත් එක ජෙම් කටින් පැත්ත තමයි පළවෙනි තුන කරන්නේ. ඊගාවට සෆයරයි සින්තටික් ගලුයි වෙන් කරලා හඳුන්වලා දෙන විදිහට කියා දෙනවා. අනිත් එක රබ් ගලක් කට් කරන්න ඉස්සෙල්ලා මෙන්න මේ ගලේ මෙච්චර කැරට් ප්‍රමාණයක් අපිට බර බේර ගන්න. ඔව්, බර බේර ගන්න මෙච්චර ප්‍රමාණයක් ගන්න පුළුවන් කියන ඒ නොලෙජ් එක දැනුම ලබා දෙනවා. මේ ඊට පස්සේ පළුදු ගාන්න, ඒ කියන්නේ පළුදු ගාලා ප්‍රී ෆෝම් කරලා කැල්කියුලේට් කරලා කට් ටික. කට් ටික. ඒ සාමාන්‍ය රබ් ගලක් අපි අතට ගත්තම ඒ කියන්නේ කට් ඇන්ඩ් පොලිෂ් එක, ඒ කියන්නේ අපේ සාමාන්‍ය වෙළඳ පොළට යන කට් ඇන්ඩ් පොලිෂ් නේ. ඒ විදිහටම ගහන ඕන කුෂන් කට් එකක්ද ඒ කට් පිළිබඳව හොඳ අවබෝධයක් ලබා දෙනවා. මේ ගලේ මෙන්න මේ හැඩතලය අනුව මේ කට් එක ගහන්න පුළුවන්, මේ කට් එක ගහන්න පුළුවන් කියන ඒ අවබෝධය අරගෙන ඉවරලා ඒ විදිහට ඒ මේ ගලෙන් කොච්චර ගලක මේ බර ප්‍රමාණයක් බේර ගන්න පුළුවන්ද කියලා ඉල්ලා ඒක මේ නොලෙජ් එකත් එක්ක සම්පූර්ණ මේ කට් ඇන්ඩ් පොලිෂ් පැත්ත සම්පූර්ණ තනියම. සාමාන්‍ය පාඨමාලා කාලය කොච්චර කාලයක්ද? දවස් 18යි. දින 18යි. දින 18යි. මේ සමහරක් අය ඉන්නවා ඉතින් සාමාන්‍යයෙන් දවස් 10 වෙනකොට සම්පූර්ණම ඒ පාඨමාලාව ඉගෙනගෙන ඉවරයි. තමන්ගේ උනන්දුවත් එක්ක තමයි උනන්දුවත් එක්ක අර ඇඟේ පිටිය හැකියාවත් එක්ක තමයි ඒක වෙන්නේ. ඔව්, සමහරක් අය ඉතින් මේ දවස් 18 කිව්වට අපේ පාඨමාලාව මේ සම්පූර්ණම මේ කියා දීලා දවස් 18ට කලින් ඉගෙන ගන්න කෙනෙක්ට එහෙම තමන්ට ඒ තමන්ගේ හැකියාවත් එක්ක නැත්තම් දින 18ට වඩා තමන්ට තව මේ ගැන හොඳ දැනුමක් ලබා ගන්න නම් ඒත් තමන්ට සම්බන්ධ වෙලා ඉන්න පුළුවන් නේද? පුළුවන්. ඒක ගැටලුවක්. ඒ කියන්නේ අපි එළියට දෙන්නේ සම්පූර්ණ ගලක් වැඩ කරගන්න පුළුවන් මේ විදිහට මට්ටමට ආවයින් පස්සේ තමයි. අවශ්‍ය නම් අපි ගාව මැෂින් තියෙනවා අලුතෙන්ම. මැෂින් තියෙනවා. මැෂින් තියෙනවා. මැෂින් අරගෙන ඉවරලා දැන් එහෙම ගොඩක් අය මේ මැෂින් මිලදී ගන්නත් පුළුවන්. මිලදී ගන්නත් පුළුවන් අලුත් මැෂින්. ඒ තියෙනවා ආයතනය. අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට හොඳ අවස්ථාවක් වෙයි. ඔයගොල්ලන්ට මැෂින් එකක් අරගෙන ඇත්තටම දැන් අපි ගත්තම ගොඩක්ම අපි දැන් ප්‍රධාන නගර ගත්තොත් රත්නපුර මේ අවට ටිකේ සාමාන්‍ය ජෙම් කටින් තිබ්බට ඇත්තට ඔතනින් එහාට ගියාම ගොඩක් නගරවල ඒ ජෙම් කටින් නෑනේ. නෑ, ඇත්තටම නෑ. එතකොට සාමාන්‍ය තමන්ට ව්‍යාපාරයක් විදිහට ඔන්ලයින් හරහා ඇත්තටම මේ හොඳ මැණික් ව්‍යාපාරේ සාර්ථක ගමනක් යන්න පුළුවන් නේද? අනිවාර්යෙන්ම. ඒ කියන්නේ මේ ගොඩක් දෙනෙක් මේ ව්‍යාපාරයට එනවා අඩුයිනේ. ඇත්තටම හොඳ ඉල්ලුමක් තියෙනවා. පිටරටකට ගියත් හොඳ පඩියකට මේ ජෙම් කටින් වලට යන්න පුළුවන්. ඇත්තටම පුළුවන්. ඔව්. ඔයගොල්ලන්ට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන් සම්බන්ධ වෙන්න. මම උපාලි අයියාගේ මේ නම්බර් එක මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. පැල්මඩුල්ල තමයි මේ ආයතනය තියෙන්නේ. මේ ඇවිල්ලා ඔයගොල්ලන්ට මැණික් ගලක් හඳුනාගෙන ඇත්තටම මේ ගලක් උපදාන විදිය සාර්ථකව හඳුනා ගන්න පුළුවන්. ඒ වගේමයි එතන අයියාගේ ආයතනයෙන් මොනවද මැණික් දැන් අපල සඳහා ගොඩක් ගල් හොයනවනේ. ඔව්. ගොඩක් අය ඇත්තටම බැලුවොත් මේ ගොඩක් අය සින්තටික් ගල් වලට රැවටිලා තියෙනවා. අපේ උන් ගොඩක් අය මැසේජ් කරලා අහනවා ඇත්තටම හොඳම ගලක් ගන්න තැනක් තියෙන්නේ කොහෙද අපල වලට කියලා. එහෙම ලබා ගන්න පුළුවන් කොහොමද ඒ? ඇත්තටම අපේ ආයතනයේ දැන් අවුරුදු 25ක 30ක විතර ඉඳන් මේ අපල උපද්‍රව වලට තියෙන ගල් සියලුම ගල් අපි ගාව තියෙනවා. නැචරල් ස්ටෝන් අවශ්‍ය නම්. මේ මැණික් සංස්ථාවේ සර්ටිෆිකේට් එකක් සමග ලබා දෙන්න පුළුවන්. ලබා දෙන්න පුළුවන්. සිල්වර් වලින් ඕනි ඩිසයින් එකකින්. ඕනිම ඩිසයින් එකකින් අපි හදලා ඉවර වෙලා මේ විශ්වාසවන්තව මේ ඒ කස්ටමර්ට දෙනවා. සර්ටිෆිකේට් කූරිය හරහා වුණත් ගෙදරට වුණත් කූරිය හරහා වුණත් අපිට ලබන්න සලස්වන්න පුළුවන්.